සියලු දෙනාම අදත් සාදරයෙන් පිළිගන්නවා SECSLK YouTube channel එකට. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ වෙනකොටත් SECSLK කියන්නේ ලිංගික සෞඛ්‍ය ගැන ඔබලව දැනුවත් කරන ලංකාවේ තියෙන ප්‍රථම සහ එකම YouTube channel එක කියලා. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම තමයි bell button එක click කරලා අපේ ඉස්සරහට එන්න තියෙන videos එකත් නිරතුරුවම රැඳිලා ඉන්න කියලාත් ආරාධනාවක් කරනවා. ඉතින් අද අපි ඇත්තටම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලෝ අපෙන් කරන්න කියලා ඉල්ලලා එවපු මාතෘකාවක් ගැන. මේ මාතෘකාව තමයි මේ හදිසි උපත් පාලනය. එහෙමත් නැත්නම් අපි ගොඩක් අය දන්නේ emergency contraception කියලා කිව්වන් පස්සේ. ඉතින් මේ සඳහා විවිධ ක්‍රම තියෙනවා. ගොඩක් අය අතර ප්‍රචලිත ක්‍රමත් තියෙනවා. අපි මේ සියලුම දේ ගැන කතා කරන්නද බලාපොරොත්තු වෙනවා. ඉතින් මුලින්ම ඇත්තටම අපි දැනගමු ඇයි අපිට මේ හදිසි උපත් පාලනයක් නැත්නම් emergency contraception එකක් කියන එක ඕන වෙන්නේ කියලා. ගොඩක් අය දන්නේ නැති කාරණාවක් තමයි මේ හදිසි උපත් පාලනය කියන එක මොන වෙලාවටද පාවිච්චි කරන්න කියන එක. ඉතින් ගොඩක් අය හිතන් ඉන්නවා ලිංගික ඕනෑම ලිංගික සම්බන්ධයකට පස්සේ අපිට මේ හදිසි උපත් පාලනය කිසි ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් කියලා. හැබැයි ඇත්තටම මේ හදිසි උපත් පාලනය කියන එක තියෙන්නේ අපිට හදිසියක් වෙච්ච වෙලාවට. ඒක කොයිම වෙලාවකටත් අපිට නිත්‍ය උපත් පාලනයක් විදියට පාවිච්චි කරන්න හැකියාවක් නැහැ. ඉතින් මොනවද මේ අවස්ථා? එතකොට ගොඩක් වෙලාවට අපි දන්නවා සමහරක් වෙලාවට අපි හදිසියේ අපිට කොන්ඩම් එකක් කැඩෙන එකක්. එහෙම නැත්නම් අපි දැනට පාවිච්චි කරගෙන යන උපත් පාලනයේ මොන හරි ප්‍රශ්නයක් ඇති වුණාම උදාහරණයක් විදියට අපි හිතුවොත් අපි පෙති පාවිච්චි කරනවා නම් අපිට පෙති ගන්න බැරි වුණොත් ඒක අමතක වුණොත් නැත්නම් අපි ඉන්ජෙක්ෂන් විදින කෙනෙක් නම් අපිට ඉන්ජෙක්ෂන් එකක් අතපසු වුණොත් අන්න මේ වගේ හදිසි අවස්ථාවලදී තමයි අපි මේ emergency contraception එහෙම නැත්නම් මේ හදිසි උපත් පාලනය කියලා එක පාවිච්චි කරන්නේ. ඉතින් ඒත් එක්කම විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ සමහරක් වෙලාවට හදිසියේ සිද්ධ වෙන්න පුළුවන් අපි හිතනවා සමහරක් වෙලාවට ලිංගික අපයෝජනයක් නැත්නම් යම්කිසි අතවරයක් සිද්ධ වුණොත් අන්න ඒ වෙලාවටත් අපි මේ emergency contraception එහෙම නැත්නම් හදිසි උපත් පාලනය කියන එක පාවිච්චි කරනවා. ඉතින් මේකේ වැදගත්ම පණිවිඩය තමයි ඇත්තටම කෙනෙකුට මේ හදිසි උපත් පාලනය කියන එක නිතරම ඕන වෙනවා නම් ඒ කියන්නේ අනිවාර්යෙන් ඒ අය නිත්‍ය උපත් පාලන ක්‍රමයකට යන්න කාලය හරි කියන එක තමයි ඒකෙන් සඳහන් කරන්න පුළුවන්කම තියෙන්නේ. අපි දන්නවා අපේ රටේ ගොඩක් අය මේ හදිසි උපත් පාලනයට පාවිච්චි කරන්නේ ප්‍රොස්ටිනෝ කියන පෙත්ත. නමුත් මේ සඳහා විවිධ ක්‍රම අතරම වෛද්‍ය විද්‍යාත්මකව අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ සඳහා තියෙන ක්‍රම අපි සලකලා බැලුවොත් අපිට අර කියපු පෙති වගේම ඊට වඩා ඇත්තටම අපි සාර්ථකත්වයක් තියෙන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒක තමයි කොපර් කොයිල් එක. එහෙම නැත්නම් අපි සාමාන්‍ය විවාහයේ හඳුනන ලූප් කියන දේ. එතකොට මේ ලූප් එක වුණත් ඇත්තටම හදිසි උපත් පාලනයක් විදිහට අපිට පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වනේ මේ ලූප් එකේ තියෙන සාර්ථකභාවය සාමාන්‍යයෙන් 99% විතර වගේ වෙන්න පුළුවන්. ඒත් එක්කම තමයි අපි දැනගන්න ඕන කාරණය තමයි මේ උපත් පාලනය පාවිච්චි කිරීමේ අවකාශය නැත්නම් අපි කිව්වොත් අපි සාමාන්‍යයෙන් අපි හදිසි උපත් පාලන ක්‍රමයක් පාවිච්චි කරන්නේ ලිංගික සම්බන්ධයක් ඉවරුණාට පස්සේ. එතකොට ලිංගික සම්බන්ධයක් ඉවර වෙලා දින 5ක් විතර යනකම් අපිට මේ ලූප් එක කියන උපත් පාලනය ක්‍රමයට නැත්නම් හදිසි උපත් පාලන ක්‍රමයට යෑමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ අපි කතා කරේ හදිසි උපත් පාලනයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් ලූප් එක ගැන. හැබැයි අර ඉස්සෙල්ලා මම කියපු වගේ ගොඩක් අය පාවිච්චි කරන පෙත්තක් තියෙනවා. අපි ප්‍රොස්ටිනෝ 2 කියලා ගොඩක් වෙලාවට ෆාමසි එකකින් අරගෙන පාවිච්චි කරන පෙත්ත. ඉතින් මේ පෙත්තත් ඇත්තටම හදිසි උපත් පාලනය සඳහා පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඕනේ කාරණේ තමයි මේ පෙත්තේ සාර්ථකත්වය ගත්තොත් 90%කට වඩා තියෙනවා. හැබැයි අර ලූප් එක තරම් මේක සාර්ථක නැති වෙන්න හැකියාවක් තියෙනවා. මම ඒක ගැනත් ඒක එහෙම කොහොමද වෙන්නේ කියන එක මම විස්තර කරන්නම්. ඉතින් සාමාන්‍යයෙන් අපි මේ පෙත්ත වැඩ කරන්නේ කොහොමද කියන එක අපි පොඩ්ඩක් දැනගත්තොත් මේ පෙත්තේ තියෙන හෝමෝන් එකක්. එතකොට මේ ප්‍රොජෙස්ටරෝන් වර්ගයේ හෝමෝන් එකකින් අපි බලාපොරොත්තු වෙන්නේ මේක ගත්තට පස්සේ ඒ අදාළ කාන්තාවගේ ඩිම්බ මෝචනය ප්‍රමාද කිරීම. එතකොට අපි දන්නවා සමහරක් වෙලාවට මේ ලිංගික සම්බන්ධය සිද්ධ වෙලා තියෙන කාලබකවානුව සෑහෙන වැදගත් වෙනවා. දැන් මම ඉස්සෙල්ලා කිව්වා ලූප් එකක් සාමාන්‍යයෙන් අපිට දින 5ක් විතර යනකම් පාවිච්චි කරන්න පුළුවන් ඒ අනාරක්ෂිත ලිංගික සම්බන්ධයෙන් පස්සේ. හැබැයි පෙත්ත පාවිච්චි කරන්න අපිට ඉඩ ප්‍රස්තාව හම්බෙන්නේ පැය 72ක්.
නැත්නම් අපි දල වශයෙන් ගත්තොත් දවස් 3ක් විතර ඇතුළත ගත්තොත් තමයි මේක සාර්ථක වෙන්නේ. ඒකෙත් අපි සාමාන්‍ය කියන්නේ පළවෙනි පැය 24 ඇතුළත ගත්තොත් තමයි ඒක ගොඩක්ම සාර්ථක කියලා විද්‍යාත්මකව තහවුරු කරලා තියෙන්නේ. ඉතින් අනිත් කාරණේ තමයි මම ඉස්සෙල්ලා කිව්වනේ මේකෙන් වෙන්නේ අපේ ඩිම්බ මෝචනය ප්‍රමාද කරන එක. කාන්තාවගේ ඩිම්බ මෝචනය ප්‍රමාද කරන එක. හැබැයි හිතන්න සමහරක් වෙලාවට අපි සාමාන්‍යයෙන් දින 28කින් ඔසප් වෙන කාන්තාවක් සාමාන්‍යයෙන් අපි සලකලා බැලුවොතින් එයා දින 14 දී විතර එයාගේ ඩිම්බය මෝචනය වීම සිද්ධ වෙනවා. එතකොට මේ ලිංගික සම්බන්ධය සිද්ධ වුණේ ඩිම්බ මෝචනයෙන් පස්සේ නම්, ඒ කියන්නේ 14 වෙනි දිනෙන් පස්සේ නම් ඇත්තටම මේ පෙත්තේ සාර්ථකත්වය අපිට බලාපොරොත්තු වෙන්න හැකියාවක් නැහැ. ඉතින් මේ වගේ සීමාවන් ඇත්තටම මේ පෙත්ත හරහා තියෙන්න පුළුවන්. ඒකින්ද ඒ ගැන දැනුවත් වෙන එක මම හිතනවා ඔයගලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඊළඟට පෙත්ත ගන්න එක ගැන ගොඩක් අයට ප්‍රශ්න තියෙනවා. සාමාන්‍යයෙන් මේ ප්‍රොස්ටිනෝ 2 කියන පෙත්ත ගන්න එක පැහැදිලිව අපි විස්තර කරනවා නම් පුළුවන් තරම් ඉක්මනට ඒ සම්බන්ධයෙන් පස්සේ පුළුවන් තරම් ඉක්මනට අපි කියනවා ගන්නවා නම් ඒකේ සාර්ථකත්වය වැඩි කියලා. ඒ වගේම තමයි ඊළඟ පෙත්ත. මේක පෙති දෙකක් වෙනවා. ඊළඟ පෙත්ත පළවෙනි පැත්ත අරගෙන පැය 12කින් ගැනීම තමයි සාමාන්‍යයෙන් සිද්ධ කරන්න අවශ්‍ය. තවත් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේක පරක්කු වෙලා ගත්තොත් සමහරක් වෙලාවට ප්‍රෙග්නන්ට් වුණොත් ඒ වගේම වෙලාවට ගත්තත් අර ඉස්සෙල්ලා කිව්වා වගේ මේක 90%ක් විතර තමයි සාර්ථක. එතකොට සමහරක් වෙලාවට ඒත් ගර්භණීභාවයට පත් වෙන්න පුළුවන්. එහෙම පත් වුණොත් මේ පෙත්ත ගැනීම හින්දා අර හැදෙන්න කලලයට මොකක් හරි හානියක් වෙයිද කියන එක. ඉතින් ඒකට දෙන්න තියෙන උත්තරේ තමයි එහෙම මේ පෙත්ත ගත්තා කියලා ඒ කලලය හැදුනත් ඒ කලලයට කිසිම හානියක් වෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද ප්‍රශ්නයක් නැහැ මේක ට්‍රයල් එකක් විදියට. ඒ කියන්නේ අපි සමහරක් වෙලාවට පරක්කු වුණත් අපි අරගෙන මොකක් හරි සාර්ථකත්වයක් එයි කියලා මේ පෙත්ත ගත්තා කියන එකෙන් කිසිම හානියක් ඒ කලලයට සිද්ධ වෙන්නේ නැහැ. ඊළඟට ගොඩක් අය අපෙන් අහන ප්‍රශ්න ටිකක් තියෙනවා. ඒක තමයි මේ සම්බන්ධයෙන් තියෙන අතුරු ආබාධ. ඉතින් අතුරු ආබාධ කියලත් සමහරක් වෙලාවට අපෙන් ප්‍රශ්න අහනවා. ඒ වගේම තමයි අතුරු ආබාධ හින්දා සමහරක් වෙලාවට සමහර තීරණ ගන්න බැරි අවස්ථා අපි දැකලා තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට එන්න පුළුවන් ගැටලුව තමයි මේ පෙත්ත ගත්තට පස්සේ සමහරුන්ගේ පීරියඩ්ස් හැදෙන එක නැත්නම් ආර්තවය වෙන එක ප්‍රමාද වෙන්න පුළුවන්. සමහරක් අයට ඒක වේලාසනින් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි සමහරක් අයගේ සාමාන්‍ය ඒගොල්ලන්ගේ තියෙන ආර්තවයේ යම් යම් වෙනස්කම් සිද්ධ වෙන්න පුළුවන්. මේ ඕනෑම දෙයක් මේ පෙත්ත ගැනීම හින්දා සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට විශේෂයෙන් ආර්තවය ප්‍රමාද වෙනකොට ගොඩක් අයට ප්‍රශ්නයක් එනවා මේ ගැබ් අරගෙනද මේ ඒ විදිහට මේක ප්‍රමාද වෙන්නේ කියලා. ඉතින් ඒකත් එහෙම වෙන්න පුළුවන් තමයි. නමුත් ගොඩක් වෙලාවට අපි දකින දෙයක් තමයි මේ ප්‍රමාදය සිද්ධ වෙන්නේ මේ බෙහෙතේ තියෙන ඒ බලපෑම හින්දා තමයි මේ ප්‍රමාදය වෙන්නේ. ඒකින්ද ගොඩක් වෙලාවට ඒකට කලබල වෙන්න අවශ්‍ය නැහැ. අනිත් එක තමයි සාමාන්‍යයෙන් අපි කියන්නේ සම්බන්ධයෙන් පස්සේ සති 3කට පස්සේ ඒ ගර්භණීභාවය පරීක්ෂා කරන පරීක්ෂාව කරලා අපිට ඒ ගැන හරියට දැනගන්න පුළුවන්. පීරියඩ්ස් හැදෙනකන් ඉන්න අවශ්‍යත් නැහැ සමහරක් වෙලාවට. ඉතින් ඒක තමයි අපිට කියන්න තියෙන ඒකට දෙන්න තියෙන පිළිතුර. තවත් අතුරු ආබාධ විදිහට මේකෙදි එන්න පුළුවන් සමහරක් වෙලාවට සමහරක් අයට වමනය යන්න පුළුවන්. ඒ වගේම තමයි ඔළුවේ කැක්කුම ඔළුවේ කැරකැවෙන ගතිය වගේ එන්න පුළුවන්. ඒත් එක්කම පියවරු වල වේදනාව එන්න පුළුවන්. මේ වගේ දේවල් ඇති වෙන්න පුළුවන්. ඇත්තටම විශේෂයෙන් වමනය ගැන කියනවා නම් මතක තියාගන්න ඕනේ අපි මේ පෙත්ත ගත්තට පස්සේ මේකේ අතුරු ආබාධයක් විදිහට අපිට වමනය යන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න මේ පෙත්ත ගත්තට පස්සේ පැය 2ක් ඇතුළත වමනේ ගියොත් පැය 2ක් ඇතුළත වමනේ ගියොත් අනිවාර්යෙන් නැවත තවත් පෙත්තක් ගැනීම අත්‍යවශ්‍ය වෙනවා. මොකද එහෙම අපිට එහෙම නැති වුණොත් ඒ කියන්නේ අපි ඒ පැය 2ක් ඇතුළත ඒක වමනේ ගියොත් ඒක ඇඟට උරා ගැනීමක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට මේ පෙත්තේ බලපෑමක් අපේ ශරීරයට එන්නේ නැති වෙන්න පුළුවන්. ඒකින්ද අනිවාර්යෙන් පැය 2ක් ඇතුළත වමනේ ගියොත් තවත් පෙත්තක් ගැනීම අත්‍යවශ්‍යයෙන් සිද්ධ කරන්න අවශ්‍යයි. ඒ වගේම තමයි මේ පෙති ගත්තන් පස්සේ සමහරක් අයගේ කෙටි කාලීන අතුරු ආබාධයක් විදිහට පීරියඩ්ස් එහෙම නැත්නම් ඔසප් වීමේ අක්‍රමිකතාවයක් ඇති වෙන්න හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට අපි දකින්නේ ඒ ඔසප් වෙන දිනය ප්‍රමාද වීම. හැබැයි සමහරක් වෙලාවට සමහරක් අයට මේ ඔසප් වීම වේලාසනින් සිදු වෙන්නත් මේ පෙත්ත බලපෑමක් ඇති කරන්න හැකියාවක් තියෙනවා. ඊට අමතරව තවත් මේකෙන් වෙන්න පුළුවන් අතුරු ආබාධ නැත්නම් සයිඩ් ඉෆෙක්ට්ස් මම ඔයගලන්ට පැහැදිලි කරනවා නම් පියවර වල වේදනාව ඇති වෙන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි සමහරක් අයට හිසේ රදය ඇති වෙන්න හැකියාවක් තියෙනවා මේ පෙත්ත ගැනීමෙන් පස්සේ. හැබැයි මේ අතුරු ආබාධ එච්චර
ලොකු අතුරු ආබාධ නෙවෙයි මේවා බොහොම කෙටි කාලීන අතුරු ආබාධ විදිහට තමයි අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම අපෙන් ගොඩක් අය අහන ප්‍රශ්නයක් තමයි කිරි දෙන වන. ඒ කියන්නේ බබෙකුට කිරි දෙන ගමන් මෙවැනි හදිසි උපත්පාලන පෙති ගන්න පුළුවන්ද ඒක හානියක් වෙන්න පුළුවන්ද කියන කාරණේ. ඉතින් ඇත්තටම කිරි දෙන කෙනෙකුට උනත් මේ හදිසි උපත්පාලනය මේ පෙත්ත ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒකින් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි තවත් විශේෂ කාරණයක් සඳහන් කරන්න ඕනේ. විශේෂයෙන්ම ටිකක් ස්ථූලභාවය තියෙන අය, ටිකක් මහත අය. නැත්නම් අපි විද්‍යාත්මකව කියනවා නම් අර ස්කන්ධ දර්ශකය නැත්නම් BMI යගේ වැඩි අය සාමාන්‍යයෙන් මේ පෙති ගනිද්දී පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද සමහරක් වෙලාවට ඒ අයගේ BMI යගේ 30ට වඩා අපි කියනවා වැඩි නම් ඒ සාමාන්‍ය අය ගන්න මාත්‍රාව ඒ අයට ප්‍රමාණවත් නොවෙන්න හැකියාවක් තියෙනවා. ඉතින් එවැනි අය ඇත්තටම ඩබල් ඩෝස් එහෙම නැත්නම් දෙගුණයක් ඒ පෙත්ත පාවිච්චි කිරීම සිද්ධ කරන්න ඕනේ මේක හරියට ඒගොල්ලන්ගේ ඇඟට වැඩ කරන්න නම්. ඒ වගේම තමයි මේ හදිසි උපත්පාලන පෙත්ත ගැන විශේෂයෙන් සඳහන් කරනකොට නැවත නැවතත් මට මතක් කරන්න තියෙන්නේ මේක රෙගියුලර් එහෙම නැත්නම් අපි නියත නැත්නම් නිත්‍ය උපත්පාලන ක්‍රමයක් විදිහට පාවිච්චි කරන්න යන්න එපා. මොකද මේක හදලා තියෙන්නේ එවැනි දෙයකට පාවිච්චි කරන්න නෙවෙයි හදිසි අවස්ථාවකට පාවිච්චි කරන්න. හදිසි උපත්පාලන පෙත්ත නිතර ගන්න වෙනවා නම් කෙනෙකුට ඇත්තට මේ අයට කාලය හරි අර විදිහේ රෙගියුලර් නැත්නම් අපි හැමදාම පාවිච්චි කරන්න පුළුවන් උපත්පාලන ක්‍රමයකට යන එක. ඉතින් ඇත්තටම අද අපි කතා කරේ මේ හදිසි උපත්පාලනය ගැන සහ උපත්පාලනය සඳහා තියෙන ක්‍රම ගැන. ඉතින් මේ සම්බන්ධයෙන් ඕගලන්ගේ දැනුම අලුත් වුණා කියලා මම විශ්වාස කරනවා. ඉතින් මේ මාතෘකාව පිළිබඳව ඕගලන්ට තියෙන ගැටලු අපිට යොමු කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලගේ ලිංගික සෞඛ්‍ය ගැන වෙනත් ගැටලුත් අපිට යොමු කරන්න පුළුවන්. අපි මේ සියලු ගැටලු වලට උත්තර දීම සිද්ධ කරනවා. ඒත් එක්කම මේ වීඩියෝස් වලට කමෙන්ට් කරන්න, මේවා ෂෙයා කරන්න. ඒ වගේම තමයි අපිට යෝජනා කරන්න අපි මොනවද ඉදිරි කාලයේදී අපි වීඩියෝස් වලින් කරන්න ඕනේ කියලා. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකක් අරන් එනකම් ඔබ සැමට සුබ දවසක්.